ඔයා හෝ ඔයාගේ ගෙදර මේ නිල් පාට ඉන්හෙලර් එක පාවිච්චි කරනවාද? එහෙනම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. සැල්බියුටමෝල් කියන්නේ ශ්වසන නාල ක්ෂණිකව පුළුල් කරලා හුස්ම ගැනීම ලේසි කරන ඖෂධයක්. ඇදුම රෝගීන්ට පපුවේ මහන්සියට හෝ දිගටම පවතින කැස්සට වෛද්‍යවරු මේක නිර්දේශ කරනවා. හැබැයි මතක තබා ගන්න සැල්බියුටමෝල් ගත්තට පස්සේ සමහරුන්ට අත් වෙව්ලීම සහ හෘද ස්පන්දනය වේගවත් වීම වෙන්න පුළුවන්. ඒක මේ ඖෂධයේ සාමාන්‍ය අතුරු ආබාධයක්. වැදගත්ම දේ තමයි වෛද්‍ය උපදෙස් නැතුව මේ ඖෂධය නිතරම පාවිච්චි කරන්න එපා. විශේෂයෙන්ම හෘද රෝග හෝ අධි රුධිර පීඩනය තියෙන අය මේ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. මේ ඖෂධය ටැබ්ලට්, සිරප්, ඉන්හෙලර්, නෙබියුලයිස් සොලියුෂන් කියන වර්ග වලින් ෆාමසි වලින් ලබා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙම පෙත්ත එන්නේ 2 mg 4 mg වශයෙන්.